Hello, and I welcome you all to my YouTube channel. ආයුබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ phrasal verbs කීපයක්. වරින් වර මම ඔබට phrasal verbs උගන්ලා තියෙනවා. ඔබ දන්නවා phrasal verb එකක් කියන්නේ සාමාන්‍ය ක්‍රියාපදයක් අගට නිපාත පදයක් එකතු කරලා හැදෙන විශේෂ ක්‍රියා. මේවා දෛනික කතා බහේදී අවශ්‍ය වෙනවා වගේම විවිධ විභාගවලදීත් මේවායින් ප්‍රශ්න අහන නිසා අදත් අපි තවත් phrasal verbs කීපයක් ඉගෙන ගනිමු. එහෙමනම් අදත් පාඩම පටන් ගන්න මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා අපි පටන් ගමු පාඩම අවසන් වෙනකම් බලන්න. ඔබට බොහෝ දේ ඉගෙන ගන්න ලැබෙයි. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි මේ බලන්න. පළවෙනි phrasal verb එක watch out. watch out. ඔබ දන්නවා watch කියන්නේ නරඹනවට, බලනවට. අපි සාමාන්‍ය watch එක යොදාගන්නේ එහෙමයි. I watch television every evening. මම හැමදාම හැන්දෑවට TV බලනවා. හැබැයි මේ watch කියන වචනෙට පසුව අපි නිපාත පදයක් යෙදුව ගමන් මේකෙන් හැදෙනවා අලුත් ක්‍රියාවක්. අන්න ඒ ක්‍රියාව තමයි phrasal verb එකක් කියලා කියන්නේ. දැන් අපි watch එකට පසුව out දැම්මොත් watch out. watch out කියලා කියන්නේ ප්‍රවේශම් වෙන්න කියන එකයි. ඒ වගේම තවත් එකක් තියෙනවා එහෙම phrasal verb එකක්. ඒක මම කලින් ඔබට උගන්වලා ඇති look out කියලා. look out කියන්නේ ප්‍රවේශම් වෙන්න කියන්නේ. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද ඔබේ දැනුමට එකතු කරගන්න watch out ඒ වගේම look out කියන්නේ ප්‍රවේශම් වෙන්න කියන එක. අපි එක වාක්‍යයක මේ phrasal verb එක යොදාගෙන උදාහරණෙන් ඉගෙන ගමු තවදුරටත්. හොඳයි. මේ බලන්න. The doctor told her to watch out for symptoms of measles. නැවතත් බලන්න. The doctor told her to watch out for symptoms of measles. මොකද්ද කියන්නේ? සරම්ප රෝග ලක්ෂණ ගැන විමසිලිමත්ව සිටින ලෙස වෛද්‍යවරයා ඇයට අවවාද කළා. The doctor told her to watch out for symptoms of measles. එතකොට the doctor වෛද්‍යවරයා told her ඇයට කිව්වා. එහෙම නැත්නම් advised her ඇයට අවවාද කළා to watch out ප්‍රවේශම් වෙන්න කියලා. විමසිලිමත් වෙන්න කියලා. දැන් ප්‍රවේශම් වෙනවා කියන්නේ විමසිලිමත් වෙනවා කියන එකනේ. සිටින ලෙස සරම්ප රෝග ලක්ෂණ. එතකොට symptoms කියන්නේ රෝග ලක්ෂණ වලට. symptoms of measles කියන්නේ සරම්ප රෝග ලක්ෂණ වලින් ප්‍රවේශම් වෙන්න එහෙම නැත්නම් ඒව ගැන විමසිලිමත් වෙන්න කියලා වෛද්‍යවරයා ඇයට පැවසුවා. එහෙම නැත්නම් ඇයට අවවාද කළා. එතකොට අපි නැවතත් වාක්‍යයට සවන් දෙමු. The doctor told her to watch out for symptoms of measles. ඒ watch out යෙදෙන ආකාරය. ඒ වගේම අපි watch සමග over කියන වචනේත් භාවිත කරනවා. over කියන නිපාත පදයක්. බලන්න ඒක. Watch over. watch over. watch over කියලා කිව්වොත් එතකොට තේරුම වෙනස් වෙනවා ආරක්ෂා කරනවා කියලා. ඒ කියන්නේ guard කියන එක ආරක්ෂා කරනවා. watch over කියනවා ආරක්ෂා කරනවට. එතකොට බලන්න අපි ඒකත් වාක්‍යයක යොදා ගමු. Will you please watch over my clothes while I have a swim? Will you please watch over my clothes while I have a swim? මම පීනලා එනකන් මගේ ඇඳුම් ටිකක් බලා ගන්නවද? ඒ කියන්නේ අපි දැන් පූල් එකක් ගාවට ගිහිල්ලා එහෙම නැත්නම් ගඟක් ගාවට ගිහිල්ලා පොඩක් පීනන්න යනවා. ඒ යද්දි අපි සාමාන්‍යයෙන් ස්විමින් කොස්ටියුම් නේ ඇඳගෙන යන්නේ. ඉතින් අපේ සාමාන්‍ය ඇඳුම් ටික උඩින් ගලවලා තියලා පිහිනුම් වලට අඳින ඇඳුම් ඇඳගෙන දැන් යද්දි කෙනෙකුට කියනවා මෙහෙම. මම පීනලා එනකන් මගේ ඇඳුම් ටික බලා ගන්නවද? එහෙනම් එතකොට අපි කියන්නේ Will you please watch over my clothes while I have a swim? Will you please watch over my clothes while I have a swim? එහෙනම් ඔන්න ඒ වාක්‍යයත් හරි. Will you please watch over? අනේ කරුණා කරලා ඔයාලට පුළුවන් ද බලා ගන්න my clothes මගේ ඇඳුම් ටික while I have a swim. swim කියන්නේ පීනනවා, පීනීම. මම පොඩ්ඩක් ඒක කොලොකේෂන් එකක් have a swim කියන්නේ පීනලා එනකන් කියලා කියන්නේ. හොඳයි. මේ තවත් අවස්ථාවක්. දැන් අපි ගමු වෙන ක්‍රියාපදයක්. මේ ක්‍රියාපදය wash කියන එක. wash. wash කියන එකේ සාමාන්‍ය අර්ථය නම් සෝදනවට. wash කියන්නේ සෝදනවා.
හැබැයි අපි මේ wash එක්කලා මෙන්න මේ නිපාත පදයේ යෙදුවම වෙනම අර්ථයක් එනවා. wash away කියලා කියනවා සමහර තැන්වල. wash away. wash away කියන්නේ හොදගෙන යනවා, හොදලා අරිනවට කියනවා wash away කියලා. හොදගෙන යනවටත් කියනවා. ඊළඟට wash out කියලා කියන එක. wash out කියලා කියනවා ඒත් යමක් හොදලා ඉවත් කරනවට. එහෙම නැත්නම් wash off කියලාත් කියනවා යමක් හොදලා ඉවත් කරනවට. දැන් කුණු පැල්ලමක් වගේ දෙයක් වුණත් හොදලා අයින් කරනවට කියනවා wash out කියලා. ඉතින් අපි එහෙනම් මේක උදාහරණ වලින් තවදුරටත් පැහැදිලි කරගමු. මේ බලන්න. All the dirty marks couldn't be washed off only with soap. All the dirty marks couldn't be washed off only with soap. All the dirty marks සියලුම කුණු පැල්ලම් couldn't be washed off සෝදා හැරිය නොහැකි only with soap සබන් වලින් පමණක්. එතකොට වාක්‍යය තමයි සබන් වලින් පමණක් සියලු කුණු පැල්ලම් සෝදා හැරිය නොහැකිය. All the dirty marks couldn't be washed off only with soap. ඉංග්‍රීසි අපි කියනවා එක මෙහෙම all the dirty marks couldn't be washed off only with soap. All the dirty marks couldn't be washed off only with soap. සබන් වලින් පමණක් සියලු කුණු පැල්ලම් සෝදා හැරිය නොහැකිය. All the dirty marks couldn't be washed off only with soap. මේ බලන්න wash out දාපුවම හැදෙන හැටි. I washed out the blood stains that smeared on my shirt. I washed out the blood stains that smeared on my shirt. මගේ කමිසයේ තැවරී තිබූ ලේ පැල්ලම් මම සෝදා ඉවත් කළෙමි. I washed out the blood stains that smeared on my shirt. මගේ කමිසයේ තැවරී තිබූ ලේ පැල්ලම් මම සෝදා ඉවත් කළෙමි. ඒතකොට කියන්නේ I washed out the blood stains. මේ blood stains කියන්නේ ලේ පැල්ලම්. I washed out කියන්නේ මම හොදලා ඇරියා. The blood stains ලේ පැල්ලම් that smeared on my shirt. මගේ smear කියන්නේ තැවරිලා තියෙනවා. තැවරිලා තිබුණ on my shirt මගේ කමිසයේ. එහෙනම් ඔන්න ඒකත් මතක තියාගන්න. දැන් බලන්න ඊළඟ එක Walk away from. walk away from කියන එක. Walk away from. walk කියන්නේ නම් ඇවිදිනවට. walk ඇවිදිනවා WALK. ඉතින් අපි මේකත් එක්කලා නිපාත පද දෙකක් යොදාගෙන phrasal verb එකක් හදා ගන්නවා. walk away from. walk away from කියලා කියන්නේ අභිභවා යනවට. අභිභවා යනවා. walk away from වාක්‍යයක් ගත්තම ඔබට මේක වඩාත් පැහැදිලි වෙයි. මේ බලන්න. He walked away from all his competitors. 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 ඔහු සියලු තරගකරුවන් පරදවා ජයගත්තා. He walked away from all his competitors. එහෙනම් he ඔහු walked away අභිභවා ගියා. ඒ කියන්නේ ජයග්‍රහණය කරන අභිභවා යනකොට from all his competitors. all his competitors කියන්නේ ඔහුගේ සියලුම තරගකරුවන්ගෙන් ඔහු ජයගත්තා. ඒ කියන්නේ ඔවුන්ව අභිභවා ගියා. ඒ walk away from. මේ තවත් එකක්. Walk off with. walk off with කියලා කියන්නේ හිතාමතා හෝ නොදැන රැගෙන යනවට. walk off with කියලා කියන්නේ යම් කිසි දෙයක් හිතාමතා හෝ නොදැන අරගෙන යනවට. නොදුනුවත් තුමින් ගෙනියනවා. එක්ක සමහරට හිතාමතා වෙන්නත් පුළුවන්. ඉතින් බලන්න walk off with වාක්‍යයක යෙදෙන හැටි. Someone has walked off with my umbrella. Someone has walked off with my umbrella. Someone has walked off with my umbrella. කවුරු හරි යනකොට මගේ කුඩෙත් අරන් ගිහිල්ලා. දැන් ඔබ කුඩේ කොහේ හරි තියලා තියෙනවා. ඔබ යන්න බලනකොට කුඩේ එතන නැහැ. ඒතර අර යන කෙනෙක් කවුරු හරි කුඩේ අරන් ගිහිල්ලා බැරි වෙලා හරි හිතාමතා හරි කොහමද කුඩේ අරන් ගිහිල්ලා. ඉතින් එතකොට අපි කියනවා someone has walked off with my umbrella. කවුරු හරි යනකොට මගේ කුඩේ අරන් ගිහිල්ලානේ. Someone has walked off with my umbrella. ඔන්න ඒ walked off කියන එක. මේ බලන්න තව එකක්. Walk into. walk into කියන එක. WALK walk into. into එක වචනයක් INTO නිපාත පදයක්. දැන් walk into කියන්නේ නොදැනුවත්ව යනවා. walked into කියන්නේ නොදැනුවත්ව යනවා. මෙහෙම මේ බලන්න. He walked into his enemy ambush. He walked into his enemy ambush.
He walked into his enemy ambush. ඔහු තම සතුරා සැඟවී සිටි ස්ථානයට නොදනුවත්වම ගියා. දැන් ඔහු යනවා ඇවිදගෙන සතුරා හැංගිලා ඉන්නවා දන්නේ නොදනුවත්වම ඒ සතුරා සැඟවී සිටි ස්ථානයට ගියා. එතකොට අපි කියනවා He walked into his enemy ambush. ambush කියන්නේ කෙනෙකුට පහර දෙන්න හැංගිලා ඉන්න තැනකට කියන ambush කියලා. එහෙනම් he walked into his enemy ambush. ඔහු තම සතුරා සැඟවී සිටි ස්ථානයට නොදනුවත්වම ගියා. He walked into his enemy ambush. ඊළඟට අපි තවත් ගම්මු phrasal verb එක walk සමග walk out. walk out. walk out කියලා කියන්නේ වැඩ වර්ජනය කරනවට. walk out කියන්නේ වැඩ වර්ජනය කරනවා. බලමු අපි ඒකත් වාක්‍යයක යොදාගෙන. The workers of this factory walked out yesterday. The workers of this factory walked out yesterday. The workers of this factory walked out yesterday. මේ කම්හලේ සේවකයන් ඊයේ වැඩ වර්ජනය කළා. The workers of this factory walked out yesterday. මේ කම්හලේ සේවකයන් ඊයේ වැඩ වර්ජනය කළා. The workers of this factory walked out yesterday. මේ කම්හලේ සේවකයෝ ඊයේ වැඩ වර්ජනය කළා. The workers of this factory walked out yesterday. The workers of this factory walked out yesterday. මේ කම්හලේ සේවකයෝ ඊයේ වැඩ වර්ජනය කළා. හොඳයි. ඒ තවත් එකක්. මේ බලන්න Walk out on somebody. walk out on somebody. walk out on somebody. යමෙකු හැර දමා යනවා. She walked out on me, but I'm certain she'll walk right back. යමෙකු හැර දමා යනවා කියන්න අපි walk out on somebody කියලා කියනවා. යම් කෙනෙකු හැර දමා යනවා. මේ බලන්න. She walked out on me, but I'm certain she'll walk right back. She walked out on me, but I'm certain she'll walk right back. She walked out on me, but I'm certain she will walk right back. ඇය මා හැර දමා ගියා. ඒ වුණාට මට හොඳටම විශ්වාසයි මා සොයා ඇය නැවත එන බව. She walked out on me, but I'm certain she'll walk right back. ඊළඟ එක බලන්න walk up. walk up to somebody or something කියලා කියනවා ළඟා වෙනවට. walk up කියනවා ළඟා වෙනවට. යම් කෙනෙකුට හෝ යම් තැනකට. to somebody or something. මේ බලන්නකෝ. A stranger walked up to me and asked me for the time. A stranger walked up to me and asked me for the time. අමුත්තෙක් මා ළඟට ඇවිත් මගෙන් වෙලාව ඇහුවා. A stranger walked up to me and asked me for the time. A stranger අමුත්තෙක් walked up to me මා ළඟට ඇවිදගෙන ඇවිල්ලා and asked me for the time. මගෙන් වෙලාව ඇහුවා. ඒක කියන්නේ කොහොමද? A stranger walked up to me and asked me for the time. අමුත්තෙක් මා ළඟට විත් මගෙන් වෙලාව විමසුවා. A stranger walked up to me and asked me for the time. මේ ඊළඟ එක walk over කියන එක. walk over. පහසුවෙන් ජය ගන්නවට කියනවා walk over කියලා. WALK walk OVER over. walk over පහසුවෙන් ජය ගන්නවා. The race was a walkover for Raja. The race was a walkover for Raja. දිවීම් තරගය රාජාට ඉතා පහසු එකක් විය. ඒතකොට අර walk over කියන්නේ පහසුවෙන් ජයගත හැකි එකටත් කියනවා අපි. ඒක දැන් අපි walk කියන එක ක්‍රියාව විදිහට වගේම නාමපද විදිහටත් ගන්නවනේ. දැන් walk කියනවා ඇවිදිනවටත් ඇවිදීමටත් walk කියනවා. ඒ වගේ තමයි මෙතනත් walk over කියනවා පහසුවෙන් ජය ගන්නවටත් එසේ ජය ගැනීමටත් අපි කියනවා walk over කියලා. ඒකයි මෙතන අරන් තියෙන්නේ the race was a walk over for Raja. The race was a walkover for Raja. දිවීමේ තරගයේ රාජාට ඉතා පහසු එකක් විය. ජය ගන්න පුළුවන් එකක් වුණා. මේ තවත් walk off කියලා යෙදෙන හැටි. walk එක්කලා යෙදෙන තවත් phrasal verb එකක්. walk off his legs. walk off his legs. බලමු මේකේ යෙදෙන හැටි. I walked him off his legs for hours. walk somebody off his legs. ඒ කියන්නේ වෙහෙස වනතුරු ඇවිද්දවනවා. ඇවිදිනවට වඩා ඇවිද්දවනවා. walk off his legs. බලමු වාක්‍යයක් අරගෙන. I walked him off his legs for hours. I walked him off his legs for hours. I walked him off his legs for hours. ඔහු වෙහෙසට පත්වන තෙක් මම ඔහුව පැය ගණනක් ඇවිද්දෙව්වා.
I walked him off his legs for hours. ඔහු වෙහෙසට පත්වන තෙක් මම ඔහු පැය ගණනක් ඇවිද්දෙව්වා. I walked him off his legs for hours. හරි. එතකොට ඔන්න ඒ අපි අද ඉගෙන ගත්තේ phrasal verbs කොහොමද වාක්‍යවල යොදන්නේ කියන එකත් phrasal verbs පිළිබඳ අවබෝධයකුත් දැන් ඔබට ලැබෙන්න ඇති. හොඳයි. ඉතින් මේවත් නිතර කතා බහේදී ලියද්දී කියවද්දී ඔබට දකින්න ලැබෙන නිසා හොඳින් මතකයේ තියාගන්න. එhmenan අදත් මම සමුගන්න මත්තෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම like එකක් දාලා ඔබට මේ වගේ පාඩම් මග නොහැරි බලන්න bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වලත් දාන්න. එමනම් අදට ඔබෙන් සමුගන්නවා. Goodbye and good luck.